ආයිබෝවන් හිතවත් යාළුවනේ අද බලන්න යන ගොඩක්ම වැදගත් ඇප්ලිකේෂන් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේ ඇප්ලිකේෂන් එක බලන්න chatting ඇප්ලිකේෂන් එක තමයි යූස් කරලා බලන්න. ඉතින් අද අපි බලන්න යන්නේ live ඒ කියන්නේ වීඩියෝස් කරන කට්ටියත් එක්ක chat කරන විදිහට සුපිරිම ඇප්ලිකේෂන් එකක් ගැන තමයි බලන්න යන්නේ. ඉතින් වීඩියෝ ඇවිල්ලා සම්පූර්ණ බලන්න. එතකොට තමයි මේ ඇප්ලිකේෂන් එක කොහොමද යූස් කරන්න කියලා හැම දේවල් මේ ඔයාලට දැනගන්න පුළුවන්. YouTube channel එක ඔයාලටම බලන්න subscribe කරගන්න. ඒ වගේම bell button එකකේ ඒක all කියලා තියෙන option එක දී ගන්න. එතකොට තමයි අපි දාන්නේ අලුත් වීඩියෝස් හැම notification එකයි. මේ ඇප්ලිකේෂන් එක link එක බලනවා වීඩියෝට පල්ලෙහා description දෙන්නම්. ඒකෙන් ගිහලා download කරගන්න. ඒ වගේම ඔයාලා YouTube එකේ වීඩියෝ බලනවා like එකක් කරන්න share එකක් කරන්න. කරන share එක ඇවිල්ලා ඔයාලගේ Facebook වලට නැත්නම් WhatsApp වලට යාළුවෝ share කරන්න. Facebook page එක ඇවිල්ලා like කරලා නැත්නම් like කරගන්න. මේ ඇප්ලිකේෂන් එක link එක බලනවා වීඩියෝ උඩින් දෙන්නම්. ඒකෙන් ගිහලා download කරගන්න. මෙන්න මේ විදිහට බලනවා වීඩියෝ උඩින් තියෙයි. ඒකෙන් ගිහලා download කරගන්න. ඒ වගේම ඔයාලා Facebook එකේ වීඩියෝ බලනවා like එකක් කරන්න share එකක් කරන්න. කරන share එක ඇවිල්ලා ඔයාලගේ Facebook වලට නැත්නම් WhatsApp වලට යාළුවෝ share කරන්න. යාළුවනේ අපි බලන්න යන ඇප්ලිකේෂන් එක ඇවිල්ලා මෙන්න ඇප්ලිකේෂන් තමයි මේ ඇප්ලිකේෂන් ඕපන් කරපුවට පස්සේ ඔයාලට බලන්න Facebook එකේ ඇවිල්ලා continue වෙලා ඒක දෙන්න දුන්නට පස්සේ තව settings continue ටිකක් ඉල්ලනවා ඒ ටිකක් දෙන්න දුන්නට පස්සේ එන icon එක ඇවිල්ලා මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ සාමාන්‍ය මේක බලන trending කියලා තියෙන profile හැමදේම ඇවිල්ලා මේ හරියට ඇවිල්ලා තියෙනවා ඔයාලට ඇවිල්ලා බලා ගන්න පුළුවන් ඒ වගේම follow කියලා තියෙන එක මෙන්න මේ හරියට තියෙන ඒ වගේම ඔයාලා ඉන්න රටේ ඉන්න කට්ටියගේ ප්‍රොෆයිල් එහෙම මෙන්න මේ හරියට ඇවිල්ලා තියෙන. ඒ වගේම new ඒ වගේම බලන all. ඉතින් මෙන්න මේ විදිහට ඇවිල්ලා දීලා තියෙන. සාමාන්‍ය එක්කෙනෙක්ගේ ප්‍රොෆයිල් එක ඔයාලා ඕපන් කරනවා නම් ඒ එක්කෙනාගේ වීඩියෝ ඇවිල්ලා මේ හරිය තියෙනවා. ඉතින් ඔයාලට ඇවිල්ලා මෙන්න මේ විදිහට එයාලගේ වීඩියෝ එහෙම බලාගෙන මේක ඇවිල්ලා chat කරන්න පුළුවන්. සාමාන්‍ය දැන් මේක ඇවිල්ලා මම ඇවිල්ලා hi කියලා chat එකක් දාන්නම්. ඉතින් මෙන්න මේ විදිහට ඇවිල්ලා chat කරා ගන්න පුළුවන්. ඒ වගේම බලන ඒ කට්ටියත් එක්ක කතා කරන්න ඕනේ කියලා හිතනවා follow එකක් දීලා ඊට පස්සේ ඒ කට්ටියත් එක්ක රික්වෙස්ට් දෙන්නකොට ඔයාලට ඇවිල්ලා කතා කරා ගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය ඇවිල්ලා එයාලත් එක්ක කතා කරන්න පුළුවන්. ඉතින් එන්න මේ විදිහට කරා ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට ඕන නැහැ කියලා හිතුවනම් මෙන්න මේ හරිය මේක තියෙනවා. ඒක ඇවිල්ලා ක්ලික් කරලා ඔයාලට ඇවිල්ලා එළියට එන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඇවිල්ලා මේකේ බලනවා ඕනම ප්‍රොෆයිල් තියෙන. ඉතින් ඕනම කට්ටියත් එක්ක කතා කරන්න පුළුවන්. හරි පල්ලෙහා බලාගමු. පල්ලෙහා බලනවා ඔයාලට ඇවිල්ලා මේ like mark එක තියෙනවා. ඒක ක්ලික් කරුවනම් මේක බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට එක එක ෆොටෝස් එහෙම එනවා. ඉතින් ඒකේ ඔයාලා ඉන්න රටේ ඒ වගේම වෙන රටවල එනවා. ඉතින් ඒක ලයික් එකක් දී ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඒ වගේම ඔයාලට ඕන නැහැ කියලා කිව්වනම් මෙන්න මේ විදිහට කැන්සල් කරා ගන්න පුළුවන්. හරි දෙවෙනි ඔප්ෂන් එක බලමු. දෙවෙනි ඔප්ෂන් එක බලන්න මේක ඇවිල්ලා ඔන්ලයින් ඉන්න කට්ටිය ඇවිල්ලා මෙන්න මේ හරියට එනවා. ඒ වගේම new කියලා දින කට්ටිය මෙන්න මේ හරියට එනවා. ඒ වගේම all profile. ඉතින් මෙන්න මේ හරියට එනවා. හරි තුන්වෙනි එක බලවගමු. තුන්වෙනි එක බැලුවා නම් ඔයාලට ඇවිල්ලා මෙන්න මේ විදිහට අපි ඉස්සෙල්ලා බලපු විදිහට තමයි මේක තියෙන්නේ. trending අර වගේ එහෙම දේවල් මේක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ බලනවා ඔයාලට ඇවිල්ලා message ඒ කියන්නේ message එහෙම දාගන්න පුළුවන්. ඒ කියන්නේ එන message එහෙම මේකේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ බලනවා ඔයාලගේ profile තියෙන්නේ. හරි දැන් මේකේ තව දෙයක් තියෙනවා. ඔයාලට ඇවිල්ලා වීඩියෝ කරන්න ඕනේ කියලා හිතන මේ හරිය වීඩියෝ launch එකේ තියෙන ඒක ක්ලික් කරලා ඔයාලට ඇවිල්ලා live වීඩියෝ එහෙම කරා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට free use කරා ගන්න පුළුවන් සුපිරිම application එකක් use කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ කොහොමද කැමති වුණොත් like එකක් දෙන්න, share එකක් දෙන්න. ආයේ මේ වගේ හොඳ වීඩියෝ එකක් ඇවිල්ලා හම්බෙන්නවා.